ස්වාමීන් වහන්සේ තුල අදත් ඔබට ආශිර්වාදම සුබ දැසනක්. අද දිනත් දවසේ සිතුවිල්ල ඔබ සමග බෙදා ගැනීමට පුංචි විනාඩි කිහිපයක් මට ලබා දෙන්න. අද දින තේමාව වන්නේ ඔබ ගැන ප්‍රසන්න වන ස්වාමීන් වහන්සේ. බයිබල් පදයේ යෙසායා 8:2 අතර මක් නිසාද ස්වාමීන් වහන්සේ නුඹ කෙරෙහි ප්‍රසන්නය? නුඹේ දේශයේද සරණ පාවා ගනු ලැබේ. සිනේවන්ත කිතුනුවනි, අපගේ දේවි වූ ස්වාමීන් වහන්සේ මෞකුසේ පටන් අපව සෑදුවා වූ තැනන් වහන්සේ වේ. උන්වහන්සේ අප ගැන ප්‍රසන්න බව ඊයේ යසායා 8:2-4 ලියා තිබේ. එබැවින් ඔබගේ සිත නොකලඹේවා. කිතුනුවනි, දෙමාපියන් තම දරුවන් ගැන ඉතා ප්‍රසන්න නොවේද? ඔව්, ඉතා ප්‍රසන්න වන්නේ දරුවන් දෙමාපියන්ගේ සිත නොරිදා ඔවුන්ට කීකරුව ජීවත් වන්නේ නම්ය. අපගේ ස්වර්ගයේ මෑවුන්කාර දෙව්පියනන් වාසේද එසේම වේ. මක් නිසාද උන්වහන්සේගේ වචනේ පිළිපදිමින් අපි නිවැරදි මාර්ගයේ ගමන් කරන්නේ නම් උන්වහන්සේ තමන් වාසේගේ දරුවන් ගැන ප්‍රසන්න වේ. අපි උන්වහන්සේට අකීකරු වන්නේ නම් හා අපගේ ආත්මය පසුබට වන්නේ නම් ස්වාමීන් වහන්සේ අප කෙරෙහි ප්‍රසන්න නොවේ. ඉන්දින් මාගේ ධර්මිෂ්ඨයා ඇතහිල්ලෙන් ජීවත් වේ. නමුත් ඔහු පසුබට වන්නේ නම් මාගේ ආත්මය ඔහු කෙරෙහි ප්‍රසන්න නැත කියා ඒබ්‍රෙව්දාය 38 ලියා තිබේ. තවද ස්වාමීන් වහන්සේගේ අඬට කීකරු වීම පමණ දවන පූජාවලටත් යාග පූජාවලටත් ස්වාමීන් වහන්සේ ප්‍රසන්න වනසේක්ද? පූජාවට වඩා කීකරු වීමත් බැටළුවන්ගේ තෙලට වඩා ඇවුම්කන් දීමත් හොඳේ කියා 1 සාමුවෙල් 15:22 ලියා තිබේ. ආදරණීය කිතුනුවනි, ස්වාමීන් වහන්සේ අප කෙරෙහි ප්‍රසන්න නැතිනම් එවන් ආත්මික ජීවිතයක් අපට පලක් නොවන්නේය. ඇයිදයත් අපගේ දිව්‍ය ස්වාමීන් වහන්සේ ස්වකීය පුත්‍ර වූ යේසුස් සමිඳුන් තුලින් අපගේ ජීවිතයට ගැලවීම ලබා දී අපට සමාධානය, ප්‍රීතිය, සතුට, සැනසීම, සුවය, සඵලත්වයේ ආශිර්වාදය ලබා දෙනසේක. එවිට සියලු මනුෂ්‍යයන් ඉදිරියේදී අපි කැපී පෙනෙන මනුෂ්‍යයන් වන්නෙමු. නමුත් මා අකීකරු වන විටදී මාගේ සිතේ තිබෙන ගැලවීමේ ප්‍රීතිය අයිමි වී සිත මලානික වී මනස වියුල් වී කැළඹෙන්නට වනු ඇත. ඒත් ඔබ වටාගත යුතු එක් දෙයක් වේ. එනම් ලෝකයේ මනුෂ්‍යයන්ට වඩා ආත්මික දරුවන් වන අපට ඉතා අභියෝගමත් ගමනක් යන්නට සිදු වී ඇත. ඒ ඔවුන් ජීවනයේ මාර්ගය ගැන නොදැන සිටින නිසාත් අපි ඒ දැන ඒ ගමන් කරන නිසාත්ය. එනමුත් ඔබ බිය නොවන්න. මක් නිසාද මරණයෙන් පවා ජයගත් අපගේ යේසුස් සමිඳුන් අදත්තේටත් සදාකාලයටත් අප සමග සිටින සේක. අද දින ඔබට ලැබෙන අභියෝගය, ඔබ මෙතෙක් කල් දෙවිඳුන්ට කීකරු නොවී දෙවිඳුන්ට ප්‍රසන්න නොවන ලෙස ජීවත් වුනේ නම් මේ මොහොතේම උන්වහන්සේ ඉදිරියේ පසුතැවිලි වී සමාව ගන්න. නැවතත් උන්වහන්සේට අකීකරු නොවී උන්වහන්සේ තුළ කීකරු යටහත් ජීවිතයක් ගත කර උන්වහන්සේට ප්‍රසන්නව සිටින්න. අද පටන් ඔබ උන්වහන්සේගේ නාමෙන් යහපත්ය කරන්න. සැබෑ ලෙස ඇසරෙමින් උන්වහන්සේ තුළ ශක්තිමත්ව සිටින්න. එවිට උන්වහන්සේ ඔබ ගැන ප්‍රසන්න වනසේක. එසේම ඔබට අනර්ගමත් යහපත් වූ ආශිර්වාදමත් ජීවිතයක් උදා කර දෙනසේක. මේ උදෑසන ප්‍රාර්ථනා කරමු. මාගේ යෙසුනි, මම ඔබට කීකරු ජීවත් වන්නේ නම් හා ඔබේ වචනේ පිළිපදිමින් නිවැරදි ගමන් මාර්ගයේ මා ගමන් කරන්නේ නම් ඔබ මා ගැනද ප්‍රසන්න වන බව මම දැනගත්තෙමි. යෙසුනි, ඔබ ප්‍රසන්න ලෙස ජීවත් වන්නට මට උපකාර කළ මැනව. යේසුස් වහන්සේගේ නාමයෙන් ආමේන්. අද දින දෙවිඳුන්ගේ පොරොන්දුව ඉතෝපදේශ 12:22 බොරුකාර තොල් ස්වාමීන් වහන්සේට පිළිකුලක්ය. ඒත් සැබෑ ලෙස ඇසිරෙන්නන්ට උන්වහන්සේ ප්‍රසන්නය. ඔබත් කැමති නම් දිනපතා මේ දවසේ සිතුවිල්ලකින් ඔබගේ දාස ආශිර්වාදමත් කරගන්න සහ ඔබගේ ජීවිතය ගොඩනගා ගැනීමට යාඥාවක් ලබා ගැනීමට අවශ්‍ය නම් තිරයේ දිස්වෙන 071588 7777 යන දුරකථන අංකයට කෙටි පණිවිඩයක් දමන්න.
අද දවසත් දෙවිඳුන් තුළ ප්‍රසන්න වූ ජීවිතයක් ගත කර උන්වහන්සේගේ ආශිර්වාදය ලබා ගන්නා සුබ දවසක් වේවා කියා ජීවනිදී ඇදහිල්ලේ දේවස්ථානයේ විසින් අප ඔබට ප්‍රාර්ථනා කරන්නෙමු.